හලෝ ආයිබෝන් කොහොමද ඉතින් ඔයාලට අද මම මගේ සෙනසුරාදා උදේවරුව කොහොමද ගෙවෙන්නේ කියලා ඕගොල්ලන්ත් එක්ක බෙදාගන්න හිතුවා. ඉතින් සෙනසුරාදා කියන්නේ මගේ කටින් ඇන් shopping day. ඔක්කොම එළවලු ටික ලුණු සුදු ලුණු ඒව ඔක්කොම කට් කරගෙන chop කරගෙන තියන් ඉන්නවා මම සතියට මැති වෙන්න. එතකොට ඒත් එක්ක මං උදේට ලේසි බ්‍රෙක්ෆාස්ට් එකකුයි දවල්ට බතුයි උයා ගන්නවා. ෆ්‍රිජ් එකේ ඉතුරු වෙලා තියෙන දේවල් ඔක්කොම අරගෙන තමයි බත් එක අද උයන්න හිතාගෙන ඉන්නේ. උදේට කන්න සොසේජස් ටිකක් වැද ගන්නවා. මෙහි මේවට කියන්නේ වියානා කියලා. මේ ටික පැදෙනකන් අපි ගෝව ටික කපාගමු. මම ලොකු ගෝව ගෙඩියක් අරන් තියෙන්නේ මේකෙන් භාගයක් වගේ තමයි කපාගන්නේ. අපේ සොසේජස් ටික නම් හරි. දැන් මේ ටික බාගෙන අපි බිත්තර ටිකකුත් දාගමු. පෑන් එක රත් වෙලා තියෙන හින්දා මම බිත්තරේ එකටම කඩලා දාගන්නවා. ඇත්තටම කාට හරි ප්‍රශ්නයක් වෙන්න පුළුවන් මෙහෙම එළවලු කපලා තියාගෙන උයන එක කමක් නැද්ද කියලා. ඇත්තටම ෆ්‍රෙෂ් විදිහට කනවා නම් අපි දැම්මම කපලා තමයි ගන්න. ඒකට සලාඩ් එකකට වගේ. නැත්තම් මම මෙහෙම කපලා තියා ගන්නවා. මොකද උදේට තෙල් දාලා හරි පරිප්පු දාලා ඒ වගේ උයලා තමයි කිරි ටිකක් දාලා උයලා තමයි ගන්න. එතකොට ප්‍රශ්නයක් නම් මට මෙච්චර කාලයකට වෙලා නැහැ. අනිත් එක මේ හරිම ලේසි කපලා තියාගත්තම උදේට අරගෙන අවශ්‍ය දේවල් ටික දාලා ලිපේ තියාගන්න විතරයි ඕන. මම දැන් අද දවල්ට සලාඩ් එකක් හදන්න ටිකක් ඉතුරු කරගෙන ඉතුරු ටික ඔක්කොම හොඳට සීල් වෙන්න පැක් කරලා දාගන්නවා ෆ්‍රිජ් එකේ. මේ කෑන් බේක් බීන්ස් එකකුත් තියෙනවා. ඒක චුට්ටක් රත් කරලා ගන්නවා. උදේ කෑම නම් හදාගෙන ඉවරයි. දැන් මම හාල් ටික හොදලා ලිපේ තියාගෙන යන දවල්ට බත් ටික හදාගන්න. ඒ අතරතුර මගේ බට්ටි මට උදව් කරනවා බෝන්ච් ටික කඩලා දීලා. දැන් බෝන්ච් ටිකත් බබා කඩලා දීලා ඉවරයි. මම මේකත් හොඳට සීල් වෙන්න වහගෙන ෆ්‍රිජ් එකේ දාගන්නවා. දැන් මේ කැරට් වලින් මම එක ගෙඩියක් ග්‍රේට් කර ගන්නවා බබාගේ ෆ්‍රයිඩ් රයිස් එකට රොටියට ඒ වගේ පාන් වලට වගේ දාන්න ඕන වෙන නිසා. මේ තමයි මම කපලා තියාගත්තේ එළවලු ටික. ලුණු සුදු ලුණු තියෙන කැරට් ග්‍රේට් කරගත්තු ඒවා. මේ තියෙන්නේ අද ෆ්‍රයිඩ් රයිස් එකත් එක්ක. ඇත්තටම ෆ්‍රයිඩ් රයිස් එකක් කියන්නේ ෆ්‍රිජ් එකේ ඉතුරු වෙලා තියෙන දේවල් එක්ක ෆ්‍රයිඩ් රයිස් එකක් වගේ අද හදා ගන්නවා. ඒත් එක්ක කන්න හිතන් ඉන්න සලාඩ් එකට ඕන ලුණු කැරට් ගෝවා වගේ දේවල් ටික මම දැන් මේ ටික ඔක්කොම ෆ්‍රිජ් එකේ දාගන්නවා. දැන් අපේ එළවලු ටික කපාගෙන ඉවරයි. බත් එකත් උයලා තියෙන්නේ පොඩ්ඩක් නිවෙන්න ඇරලා තමයි මම තියෙන්නේ බත් එක. ඒ අතරතුර මම රැට කොත්තු හරි පරාර ටිකක් හරි කන්න පිටි මෝලියක් කන්න තියෙනවා. මුලින්ම පාන් පිටි ටික දාගන්නවා. ඇත්තටම මාගාව ස්කේල් එකක් නැහැ මිෂ කරන්න කොච්චරද කියලා. මම ඉතින් අර හිතේ පදමල තමයි හදාගන්නේ.
පාන් පිටි වලට ලුණු ටිකකුයි සීනි ටිකකුයි දාලා වතුර දාලා අනාගන්න. මේක චුට්ටක් පිපෙන්න වගේ තියෙනවා. ඒනට පිපෙන්න කියන්නේ ඉතින් ඊස්ට් මුකුත් දාන්න නැහැ. ඇත්තටම මම ගෙදර ඉන්න දවසට 3 වේලටම උයනවා. හැබැයි ඉතින් ලේසි විදිහට තමයි උයන්න බලන්නේ. මොකද අනිත් දවස් වලට ෆ්‍රිජ් එකේ තියෙන කෑම තමයි දවල්ට කන්නේ. උදේට කෝන්ෆ්ලෙක්ස් ටිකක් වගේ තමයි කන්නේ. බබා කෝන්ෆ්ලෙක්ස් කනවා, අපි මුස්ලි හරි කෝන්ෆ්ලෙක්ස් හරි තමයි කන්නේ. දවල්ට ඉතින් අර හදලා තියෙන කෑම ටික මයික්‍රොවේව් කරගෙන කනවා. රාත් ඉතින් එද්දි හස්බන්ඩ් මොනවා හරි හදලා තියෙනවා. සෑන්ඩ්විච් එකක් හරි නැත්නම් නූඩල්ස් හරි එයා හදලා තියෙනවා එද්දි ඉතින්. එයා හදන කෑම ඇත්තටම හරි රහයි. මොකද එයා තියෙන ඔක්කොම බඩු ටික දාලා තමයි හදන්නේ. තව වතුර ටිකක් එන්න ඕන මේකට. ඉතින් ගිය සතියේ බබාට අසනීප වෙච්ච නිසා එයා ඩේ කියා ගියෙත් නැහැ. මට කැම්පස් යන්න උනේත් නැහැ සතියෙම. ඒ නිසා තමයි මේ සමහර කපලා තියෙන එළවලු ඉතුරු වෙලා තියෙන. ඒ කියන්නේ කැරට් ටිකක් ඉතුරු වෙලා තියෙනවා. මොකද බබාගේ ඩේ කියා වලට යන්න කෑම හැදුවේ නැති නිසා කැරට් ග්‍රේට් කරපු ටිකත් ඒත් එක්කම ගෝවා එහෙම ඉතුරු වෙලා තිබ්බා. උයපු මාළු ඉතුරු වෙලා තිබ්බා. ඉතින් මේ ඔක්කොම ටික දාලා තමයි අද බත් එක හදාගන්නේ. ඒකේ ෆ්‍රයිඩ් රයිස් එකක් කියන්නත් බෑ. ඒ වුණාට තියෙන ඔක්කොම ටික දාලා හදා ගන්නවා. ඒතර ඒක සලාඩ් එකක් එක්ක කනවා. ඒක ඉතින් ලේසියෙන්ම ෆ්‍රිජ් එකත් අස් වෙනවා. දවල් කෑම එකත් හැදෙනවා. ඉතින් මේ වගේ පිටිමෝලියක් වගේ වෙන්න තමයි අනාගෙන තියෙන්නේ. මේක මම තා පොඩ්ඩක් අනා ගන්නවා විනාඩි 10ක් විතර. ඊට පස්සේ තෙල් ටිකකුත් දාලා පොඩි පොඩි බෝල 10කට වගේ මේක මම කඩා ගන්නවා. අපේ බත් එක උයාගෙන ඉවරයි දැන්. අපි ෆ්‍රිජ් එක දැන් සුද්ධ කරා කියන්නේ කලින් සතිය කපලා තිබ්බ තව එළවලු තිබ්බ ඒවට ඔක්කොම ටික එළියට ගත්තා. උයලා තිබ්බ මාළු වගේකුත් තිබ්බා. ඔක්කොම ටික දැන් අපි එකට දාගෙන ටෙම්පරාදු කරලා බතුත් ඒකටම දාගෙන ෆ්‍රයිඩ් රයිස් එකක් වගේ එකක් හදාගන්න තමයි යන්නේ.
මේකට බතුත් දාගත්තා. බත් පොඩ දදා කලවම් කරගන්නවා. මිනිස්සු චූට්ටක් දාගත්ත බබත් කන නිසා ගොඩක් වැඩියෙන් දාගත්තේ නැහැ. දැන් බත් එක ඇති. මේකත් එක්ක ඉතින් කන්න මයොනිස් ටිකක් දාලා ගෝවයි කරටුයි සලාඩ් එකක් තමයි හදන්න හිතාගෙන ඉන්නේ. දැන් ඉතින් තියෙන්නේ වාජන් ටික හොදගන්න තමයි. අද ගොඩක් වැඩ කරන්න තියෙනවා රිසර්ච් එකේ වැඩ. ඒක නිසා ඉක්මනට හදාගන්න පුළුවන් දේවල් ටිකක් තමයි අද හදාගත්තේ. ඉතින් උදේ අන්ලා තිබ්බ පිටිමෝලියෙන් අපි රැට කොත්තු හදාගත්තා. මේ තියෙන්නේ හදාගත්තු කොත්තු ටික. මම ඉතින් ඕගන්ට ආදරෙන් ආරාධනා කරනවා අපේ channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා. එහෙනම් ඉතින් ආයෙ හම්බෙනකන් ගිහින් එන්නම්. බයි බයි.